සාදරයෙන් පිළිගන්නවා අපේ SD lesson YouTube channel එකට. ඔයාම එකතු වෙලා ඉන්නේ Photoshop video series එකේ තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ text tool එක සම්බන්ධයෙන්. කොහොමද text tool එක භාවිතා කරලා ඒකේ කරන්න පුළුවන් දේවල් සියල්ලම අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තාමත් අපි subscribe කරමු නැති කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න අපි යමු වීඩියෝ එකට. අද අපි කතා කරනවා මේ text tool එක සම්බන්ධයෙන්. ඉතින් text tool එකට එහෙම ගියාම ඔයාලට මෙතන දකින්න ලැබෙනවා horizontal type tool, vertical type tool, vertical type mask tool, horizontal type mask tool කියලා හතරක් තියෙනවා. ඉතින් මේ type tool එක ගැන ගත්තාම මේක අපිට ගොඩක්ම වැදගත් වෙනවා මේ Photoshop වල ඕනම දෙයක් අපි type කරන්නේ මේවා භාවිතා කරලා. ඉතින් අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මේ හතර ගැන මත කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම horizontal type tool එක ගැන කතා කරමු. ඉතින් අපිට මොනවා හරි type කරන්න ඕන නම් අපි ඒක ක්ලික් කරාට පස්සේ මේ විදිහට icon එකක් අපිට දකින්න ලැබෙනවා. අපි දැන් type කරන්න ඕන තැන මේ විදිහට left click එකක් දෙනවත් එක්කම අපිට මෙන්න මේ විදිහට අකුරු ටිකක් වැටිලා මෙතන type කරන්න අලුතෙන් layer එකක් open වෙනවා. ඉතින් මේ විදිහට අකුරු ටිකක් වැටෙන්නේ නම් මේ අලුත් version වල තමයි. නැත්තම් මෙන්න මේ විදිහට දකින්න ලැබෙයි. cursor එක විතරක් කොහොම දකින්න ලැබෙයි. ඉතින් අපිට මෙතන type කරන්න පුළුවන් දේ type කරන්න පුළුවන් අපිට අවශ්‍ය දේ. මෙන්න මේ විදිහට type කරගන්න පුළුවන්. type කරලා ඉවරනට පස්සේ මෙතන මේ ටික් එක දාන්න පුළුවන්. නැත්නම් enter එක ලබා දෙන්න පුළුවන්. enter එක ලබා දුන්නත් මෙතන අපි ඊළඟ රූලර් එකට යවින්නේ. මෙතන මේ ටික් එක දැමීම අවශ්‍ය වෙනවා. ඒකට තමයි ඔන්න විදිහට අපි type කරගත්ත දේ දකින්න ලැබෙන්නේ. ඔයා ටයිප් කරගත්ත ටික මූ ටූල් එක භාවිතා කරලා ඔයාට මේ විදිහට මූ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ ටෙක්ස්ට් එකක් මෙහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේකේ එඩිට් කරන දේවල් මේක කියන්නේ මොනවද තව මේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්න ඕන දේවල් කියලා බලමු. ඔයාට මේක නැවතත් මේකේ මොනවා හරි වෙනස් කරන්න ඕන නම් ආයෙත් ටෙක්ස්ට් ටූල් එකට ගිහින් මේක මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න එතනින් කැමති දේවල් වෙනස් කරගන්න පුළුවන්. ෆොන්ට් එක වෙනස් කරන්න ඊට පස්සේ ගත්තොත් ඉතාලික් බෝල්ඩ් රෙගියුලර් වගේ දේවල් දාන්න පුළුවන් මේ විදිහට ඉතාලික් කරන්න. ඊට පස්සේ ෆොන්ට් සයිස් එක මෙහෙම මාරු කරගන්න. තව මෙතන තියෙනවා ස්මූත් ෂාප් මේවා වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ align එක හදා ගන්න පුළුවන්. මේ වගේ දේවල් මේ උඩ ටැබ් එකෙන් අපිට මේ ටික කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆොන්ට් එකේ කලර් එක වෙනස් කරන්න ඕන නම් මෙතන ක්ලික් කරාට පස්සේ කලර් පික එක ඕපන් වෙනවා. එතනින් ඔයාලට අවශ්‍ය කලර් එකක් මෙහෙම සිලෙක්ට් කරලා ඔකේ කිරීමෙන් අදාළ කලර් එක ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක 3D object text එකක් බවට පත් කරගන්නත් හැකියාව තියෙනවා. එතන 3D කියන එක ප්‍රෙස් කරා නම් මේ විදිහට 3D මොඩල් එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට දැන් 2D කොලේට මේක ගන්න පුළුවන් 3D ටෙක්ස්ට් එකක් විදිහට. ඉතින් ඒ දේවලුත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ටයිප් කරගත්ත දේවල් මේ විදිහට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ characters කියන එක එතනින් නැත්තම් ඔයාලට ගන්න පුළුවන් Windows වලට ගිහින් එතන characters කියන එකට ගියාම ඔයාලට මේ වගේ palette එකක් open වෙනවා. ඉතින් මෙතනිනුත් මේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. font size මේ ටික වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ එක අකුරක් ඉහළට කරලා type කරගන්න වගේ අපිට subscription මේ වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්. මේක මේ විදිහට කට් කරන්න, අන්ඩර්ලයින් කරන්න මේ දේවලුත් භාවිතා කරන්න පුළුවන්. අපි මේ දැන් ටෙක්ස්ට් වල වෙනස් කරන්න පුළුවන් තව දේවල් ටිකක් බලමු. අපිට පුළුවන් මේ layer එක select මේ අදාළ අපිට ඕන ටෙක්ස්ට් එකක් තියෙන layer එකක් select කරලා ඒ layer එක ටිකක් මේ type කරපු එකට ඈතින් මේ හරියෙන් double click කරොත් මෙන්න මේ වගේ layer style කියන එක tab මේ window එකක් open වෙනවා. ඉතින් මේ layer style කියන එක භාවිතා කරලා ඔයාලට මේ layer එක ගොඩක් වෙනස්කම් කරන්න පුළුවන් මේ layer එකේ. මම බැලුවොත් මුලින්ම මේ layer මේ type කරපු එක වටේට ස්ටොක් එකක් දැම්මොත් මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් වෙනස් කරගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මෙතනින්
මේකේ කලර් එක වෙනස් කරගන්න. දැන් පේනවා අපි ටයිප් කරන දේ ලස්සන පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. මෙතන මේකේ සයිස් එක මේ විදිහට ටිකක් අඩු කරගත්තොත් කලර් එක කළුත් ගැලපෙනවා රතු නිසා. අන්න වගේ මැච් වෙන කලර් එකක් තෝරලා මේ විදිහට වඩ භාවිතා කරොත් ටයිප් කරපු දේ ටිකක් ලස්සන කරගන්න පුළුවන්. ඒකේ ගොඩක් ඉෆෙක්ට් තියෙනවා. එතන ඇත්තටම දාන්න පුළුවන් දේවල්. එතන මේක ටෙක්ස්චර් එකක් කරන්න පුළුවන්. බෙවල් එකක් දාන්න පුළුවන්. මේ විදිහට කලර්ස් ටික් කරලා නැවත අයින් කරන්න පුළුවන්. ෂැඩෝ එකක් ඇඩ් කරගන්න ඒ වගේ දේවල් මෙතනින් කරන්න පුළුවන්. ඩ්‍රොප් ෂැඩෝ එකක් දෙන්නත් මේ විදිහට ඒ වගේ දේවල් එතනින් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බැලුවොත් මේ ටෙක්ස්ට් වල මේ අපි කතා කරේ horizontal type tool එක සම්බන්ධව. ඉතින් vertical type tool එක කියන්නේ මේ වගේ එකක්ම තමයි. ඒකෙදි අපි භාවිතා කරන්නේ සිරස් අතට ටයිප් කරන්න. දැන් මේක ටයිප් කරලා තියෙන තිරස් අතට vertical type tool එක ගත්තොත් ඒකෙදි ටයිප් වෙන්නේ මෙන්න මේ විදිහට සිරස් අතට. මේ විදිහට සිරස් අතට ටයිප් වෙනවා. අර කලින් කිව්වා වගේ ඒ සියලුම දේවල් මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් වල තව අපිට වෙනස්කම් කීපයක් කරන්න පුළුවන්. දැන් මේ ටයිප් කරගත්ත එක අපට ආච් එකක් විදිහට මේ විදිහට මේක භාවිතා කරලා එතනින් වාට පුළුවන් මේක ස්ටයිල් එකක් දීලා මේක ආච් ගතියක් ඇති කරන්න, එහෙම බෙන්ඩ් එක අඩු කරන්න, මේ වගේ දේවල් වාට සෙටින් අවශ්‍ය විදිහට වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන අපි භාවිතා කරලා තියෙන්නේ දැන් horizontal සහ vertical type tool. අපි දැන් තව තියෙනවා මෙතන vertical type mask tool කියන එක. මේක භාවිතා කරන්නේ කොහොමද කියලා දැන් බලමු. මේකෙදි කරන්න පුළුවන් දේ තමයි ඔයාලා දැකලා ඇති සමහර ෆ්ලයර්ස් එහෙම හදලා තියෙනවා. ඉමේජ් එකකින් කපලා ගත්ත ටෙක්ස්ට් එකක් වගේ දේවල් නිර්මාණය කරලා තියෙනවා. අන්න ඒ වගේ දේවල් නිර්මාණය කරන්න භාවිතා කරන්නේ මේ vertical type mask tool කියන එක. ඒක කරන්නේ කොහොමද කියලා බැලුවොත් මම මේකට මේ විදිහට ඉමේජ් එක ඇඩ් කරගෙන තියෙනවා. මම මේකෙදි vertical type tool එක අරගෙන horizontal එක කරනවා. horizontal එක අරගෙන මේ විදිහට ක්ලික් කරලා බහ දීලා මෙතන අපි ටයිප් කරන්න ඕන දේ ටයිප් කරනවා. මේක font size එක ටික වැඩි කරගන්න. මම ටයිප් කරනවා මේ විදිහට. දැන් ඔන්න විදිහට මෙතන ටයිප් වෙලා තියෙනවා. අපිට පුළුවන් දැන් මේක ඔකේ අයින් කරලා මේක මේ ටූල් එකෙන් මේ විදිහට මේ සිලෙක්ෂන් එක සිලෙක්ට් කරගත්තොත් හරියටම ගන්න පුළුවන්. ඉතින් මේක ලේයර් එක ලොක් කරලා තියන්න එපා. මේ විදිහට අරගෙන අපිට අදාළ ඕන ඩොකියුමන්ට් එකට මේ විදිහට මූව් කරගන්න පුළුවන්. දැන් මෙතනදී මේක මූව් වෙලා තියෙන්නේ මේක ඇතුලේ අර ඉමේජ් එක තමයි තියෙන්නේ. කැමති ඉමේජ් එකක් ලස්සන ඉමේජ් එකකින් මේක මේ විදිහට කට් කරගන්න පුළුවන්. ඒ සඳහා අපි භාවිතා කරේ එතකොට මේ horizontal type mask tool කියන එක. ඉතින් ඒ වගේම vertical type mask tool කියන එකේ මේ විදිහට දෙයක් ඉමේජ් එකකින් කපා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් මෙතනින් මේ කපාගත් එකට ඔට gradient එකක් උනත් ඇඩ් කරගන්න පුළුවන්. මේක select කරලා මෙතන මේකට අපි දැම්මොත් gradient tool එකෙන් මේ විදිහේ gradient එකක් දාගන්නතොත් ඒක උනත් ගන්න පුළුවන්කම තියෙනවා අපිට මේ විදිහට. අපිට මේකේ ටෙක්ස්ට් ටූල් භාවිතා කරලා තව දෙයක් කරන්න පුළුවන්. අපි දැන් සමහර ෆොන්ට් අපිට හරි නෑ වගේ ටයිප් කරපුවාම ඉතින් අපිට පුළුවන් ඒ ෆොන්ට් එක වෙන ෆොන්ට් එකේ දෙයක් මොඩිෆයි කරගන්න පුළුවන් මේ පාත් ටූල් එක කියන එක භාවිතා කරලා. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා මම කියන්නම්. දැන් මම මුලින්ම මේ ටික හයිඩ් කරගන්නවා.
ටෙක්ස්ට් ටූල් එකෙන් මම මෙතන ටයිප් කරනවා නැවතත් මේකම ටයිප් කරන්න ස්පීලසන් කියලා ටයිප් කරගත්ත එක අපිට පුළුවන් මේක අදාළ ලේයර් එක සිලෙක්ට් කරලා මේ ලේයර් එක අපි රයිට් ක්ලික් කරලා create work path කියන එක මම මේකට ලබා දෙනවා create work path කියන එක ලබා දුන්නාම මේ error එකක් එනවා මේක ඇත්තටම මේ error එක නැති කරගන්න පුළුවන් මේ bold style එකෙන් තියනවා කියන එක කියන්නේ මේක වඩා පුළුවන් Windows එකේ වගේ characters කියන ටික open කරගන්න ඒක මෙන්න මෙතන මේ ටික අයින් කරා නම් error එක ඉන්නේ නැහැ ඊළඟ පාර අපි නැවතත් මේක right click කරා convert work path කියන එක ලබා දෙනවා මේ විදිහට work path එක නිර්මාණය වෙනවා ඉතින් මේ work path එක select වුණාට පස්සේ වල පුළුවන් මේක hide කරලා ගත්තොත් direct selection tool එක භාවිත කරලා මේ විදිහට තියෙන්නේ අපිට පුළුවන් මේකේ වෙනස්කම් කිහිපයක් කරගන්න මම මෙහෙම කරොත් හිතන්න වෙන මෙතන එතනින් ක්ලික් කරලා මෙන්න මේ විදිහට අදිනවා ටිකක් ඉස්සරහට shift එක භාවිත කරපුවම මේක හරි කෙලින් ඇඳෙනවා තව වගේ වෙනස් කරන්න ඕන තැන් වෙනස් කරගන්න පුළුවන් මම මෙතනත් මේ විදිහට පොඩ්ඩක් වෙනස් කරගන්නවා shift එක press කරපුවම මේක කෙලින් ඇඳෙනවා එතනත් මම මෙහෙම හදා ගන්නවා එතකොට මේ විදිහට ඔයාලට කැමති විදිහට මේ වෙනස් කරගෙන හදාගත්ත පාත් එක දැන් ෆිල් කරගන්නේ කොහොමද කියලා බලමු. ඒක ෆිල් කරගන්න කලින් ඔයා මේ ටික සිලෙක්ට් කරගෙන මේක සිලෙක්ට් කරගෙන මෙහෙම මෙතන merge sharp component කියන එකෙන් මේ ටික එකතු කරගන්න ඕනේ. මම ඒක ලබා දෙනවා. ඊට පස්සේ මේ ටික තනි පාත්යක් විදිහට වැඩ කරනවා. දැන් ඔයාලට තියෙන්නේ ඔයාගේ Windows එකේ මේ ටික එකතු කරගන්න ඉස්සරහා layer එකක් දාගන්න අලුතෙන් layer එකක් add කරගෙන path කියන එකට ගිහින් ඔයාලට මේක select කරගන්න පුළුවන්. මෙතන path කියන පාඩම හොයාගන්න නැතිනම් Windows කියන එකේ path කියන එකට යන්න. එතකොට එතනින් මම ඒක ටික් එක දාලා තිබ්බ හින්දා මේ path කියන එක ටික් එක දාගත්තාම path කියන කොට දකින්න ලැබෙනවා. ඒකට right click කරලා fill path කියන එක ලබා දෙන්න. දැන් මෙතනින් color එකක් තෝරන්න පුළුවන්. ඔයාලට කැමති color එකක් තුපාට ලබා දීලා okay එකක් දෙනවා. එතකොට මෙන්න මේ විදිහට මේක fill කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති text එකක් ඔය විදිහට design කරගන්න පුළුවන් මේ path කියන එක භාවිතා කරලා. ඉතින් ටෙක්ස්ට් ටූල් එක සම්බන්ධව ඔය වගේ දේවල් තමයි කතා කරගන්න තියෙන්නේ. ඉතින් ගොඩක් දේවල් කතා කරා අපි. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක තවමත් subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ඒ වගේම bell notification එක all කරලා තියාගන්න. එතකොට තවත් මේ වගේ වීඩියෝ අපි දාපු ගමන් ඔයාලට ඉක්මනටම බලා ගැනීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු. සියලු දෙනාට සුබ දවසක්.